Hi hi, good morning. Welcome to කොමඩුවා ව්ලොග්. ආදරෙන් ආදරෙන් පිළිගන්නවා 6 වෙනි දවසට. ඉතින් අද සඳුදා සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අපි යන් අද ව්ලොග් එකට. හරි, දැන් වෙලාව 11:26. ඉතින් අද කොහොමද සඳුදා ඉස්කෝලේ ගියේ නෑ. අද ගියේ නැත්තේ අද යන්න හිටියේ. බ්‍රහස්පතින්දායි සිකුරාදායිත් යන්න බැරි වුණා මේ පෙරහැර තිබ්බනේ. ඉතින් අද යන්න හිටියේ මේ අද කොහොම හරි උදේ එලාම් එක වැදුන්නේ. ෆෝන් එක ඊයේ නිදියත් චාර්ජ් එක 11ක් වගේ තිබ්බේ. කොහොම හරි ඕෆ් වෙලා මේ වැදුන්නේ නෑ එලාම් එක. ඒකයි අද යන්න බැරි වුණේ. මම අදත් ඇහැරෙද්දි 10 විතර වුණා. වෙලාව 11:26යි. ඉතින් මේ අද ගියත් ලොකුවට වැඩක් වෙන එකක් නෑ. මොකද හෙට පොසොන්නේ පොයනේ. අද පොයේ සීන් එහෙම ලොකුවට උගන්වන්නේ නෑ. දුක තියෙන්නේ දැන්. අද ගොඩක් උගන්වන්නේ නෑනේ. ආතල් එකේ ඉන්න තිබ්බේ. ඉතින් යන්න බැරි වුණා කොහොම හරි එලාම් එක වැදුන්නේ. කරන්න දෙයක් නෑ. ඉතින් මේ මං කියන්නේ හෙට පොයේ. මේ මං දැන් අද දැන් දැනගත්තේ මම පොයේ කියලා හිතන් හිටියේ 20. හරිද? පොසොන් කියලා. බලන් ඉතින් හෙට. නෑ දැන් තමයි කැලැන්ඩරේ බැලුවේ. ඉතින් කොහොම හරි හෙට පොයේ. මේ සෙටප් එක. වෙලාව 12:54යි. අපේ යාළුවෝ දෙන්නෙක් එනවා. මේ යාළුවෝ දෙන්නෙක් මාත් එක්ක මේ හවසට එන්නේ යන්නේ. ඒත් එක්ක එකට යන්නේ. උන් දෙන්න දැන් ඔතනින් එනවා. අපි යන් බලන්න මේ. එන්න දැන් එතකොට 1:35 40 විතර වෙද්දි ඔතනින් එනවා. අපි යන් බලන්න. ඉස්කෝලේ ඇරුණා. හරි ඉතින් මං ඔහොම මේ බලන් හිටියා මේ ආවේ නෑ කොහොම හරි. උන් අද ඉස්කෝලේ ගිහිල්ලත් නැද්ද කොහෙද? මේ ආවේ නෑ මං මේ දැන් නාගත්තා. වෙලාව දාලා දෙන්නම් 2:15යි. මේ ඉන්නවා දැන් මොකද කරන්න බලන්න ඕනේ. ඉතින් හෙටත් නිවාඩුනේ. අද නම් ලොකු වැඩකුත් නෑ. එහෙම ඉස්කෝලේ වැඩ කරලත් විශේෂයෙන් දෙයක් නෑ. යාළුවෝ ටික ඉස්කෝලේ ගියානේ. අද ගොඩක් අයට අද පන්ති සඳුදානේ. අද බලන්න ඕනේ රෑ වෙලාවක් සෙට් වෙලා ගහන්න. ෆිල්ම් එකක් කියලා ඩවුන්ලෝඩ් කරන්න බැරි වුණා මේ වින්ටර් සෝල්ජර් බැලුවානේ. ආයේ වෙන ෆිල්ම් එකක් දාගන්නත් බැරි වුණා. මේ වගේ. මේ ඊයේ කියන්නේ පස්වෙනි දවසේ ව්ලොග් එක දාද්දි ඒක රෑ වුණානේ. රෑ නෙමෙයි අද උදේ දැම්මේ. ඒ කියන්නේ මේ ඊයේ රෑ හමාර විතර වුණා එඩිට් කරලා ඉවර වෙන්න. 9 වුණා. අප්ලෝඩ් කරන්නත් වෙන වෙලාවක් ගියා කැප්කට් එකේ. YouTube එකට අප්ලෝඩ් වෙන්න දැම්ම රෑ. කොහොම හරි මං කලින් නිදාගත්තා. 9:15 විතර නිදි ආවා. භාගයක් විතර අප්ලෝඩ් වෙලා තිබ්බා. කොහොම හරි එහෙම්මම තියලා ෆෝන් එකේ මං කිව්ව බැටරිය 10ක් 11ක් විතර තිබ්බම තියලා මේ අප්ලෝඩ් වෙයිනි කියලා තිබ්බා. මම උදේ නැගිටලා බලද්දි එලාම් එක වැදුනෙත් නෑ, වීඩියෝ එක මේ අප්ලෝඩ් වෙලත් නෑ. තිබ්බා MB 100ක් විතර යන්නේ. තමයි පරක් වුණේ. ඉතින් අද උදේ තමයි කොහොම හරි වීඩියෝ එක අප්ලෝඩ් කරේ. දැන් මං හිතන්නේ වීව්ස් ඇති. දැන් වීව්ස් 51යි. සාමාන්‍ය හොඳයි. උදේ දාලා. ඉතින් හොඳයි. බැලුවේ නැත්තම් බලන්න අනිවාර්යෙන්. චැනල් එකේ තියෙන 6 වෙනි දවස්. හෙටින් අපේ දවස් 7 වැඩ ඉවරයි. ඉතින් බැලුවේ නැත්තම් ඉන්බොක්ස් තව පහක් බැලුවේ නැත්තම් අනිවාර්යෙන් බලන්න. හායි හායි. දැන් වෙලාව දාලා දෙන්නම් 5:42යි. ඉස්කෝලේ වැඩ නෑ කිව්වට මේ ටිකක් තියෙනවා. කියලා නැති ඔය වැඩ ටිකක් සම්පූර්ණ කරන් තියෙනවා විෂයන් ටිකක. පොත් සම්පූර්ණ කරන් තියෙනවා. දැන් පොත් බලන සීසන්. ලියලා දානවා නැත්තම් දැන් හෙට ෂුවර් නෑ ලියන්න වෙලාවක් එයිද කියලා. දැන් අද වැඩ කරේම නෑ මං. ඉතින් ඉඳන් ඔහේ නිකන් හිටියේ. මේ උදේ නම් ගේම් ගැහුවා. උදේ ගොඩක් ගේම් ගැහුවා. දැන් මේ බ්ලඩ් ස්ට්‍රයික් ගහන හින්දා මේ රෑන්ක් අප් කරන්න.